සඳා බෝයි YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. 2024 වරහන් 2025 සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපනය අනුමාන අරගෙන තමයි අද වීඩියෝ එකෙන් අපි ආවේ. වීඩියෝ එකට යන්න කලින් පුංචි පුංචි මතක් කිරීමක් කරන්න කැමති. තාමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව ඔයාලට තවත් අනුමාන අවශ්‍ය විෂයන් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යාපනය අනුමාන මොනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් සෞඛ්‍යවත් සමාජයක් ගොඩනගමු. ඒ වගේම සෞඛ්‍යවත් ආහාර පරිභෝජනය කරමු. පේශි හා අස්ථි පද්ධති හඳුනා ගනිමු. අනතුරු වළක්වා ගනිමු. නිවැරදි පෝෂණය කියන කොටස් ටික තමයි එන්න පුළුවන් කියලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යටින් සඳහන් කරලා තියෙනවා හුදෙක් මේ අනුමානයක් පමණක් වන බව මතක තබා ගන්න. ඉතින් මේවා එන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඒ නිසා ඔයාලා සම්පූර්ණ සිලබස් එක පාඩම් කරගෙන ගියොත් ඔයාලට පහසුවෙන් ඒ එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තවත් අනුමාන අවශ්‍ය විෂයන් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.